काले खाली समय एंडी तरुणीय द थ्री क्वार्टर खाली लेदर ड्रॉविंग ऑफ द स्टार नेल। डॉक्टर मैटसन ඔබ දන්නවද කුරුල්ලන් පියඹන්නේ ඇයි කියලා? දන්නවා මිස්ටර් හෝන්ස්. මොකක් නිසා කියලාද ඔබ හිතන්නේ? මම හිතන්නේ කුරුල්ලෝ පියඹන්නේ පණු අමාරුව නිසා. නැත්තම් ඉතින් උන්ටත් බැරියයි උරගියෝ වගේ බඩගාගෙන යන්නේ. හොඳයි. බුද්ධිමේ සංවාදය මෙතනින් අවසానයි මැට්සන්. ඒක හොඳයි. ඕ මම මෙතන මේ 17 මේ කල්පනා කරනවා රැට කන්නේ කොහොමද කියලා. ඔහෙ මෙතන කුරුල්ල පියඹන්නේ කොහොමද කියලා අහනවා. කුරුල්ල පියඹන්නේ නැතුව ආකාශයේ ඇවිදින්නේ කියලා. ඇයි ඔබ රැට කන්න විදියක් කල්පනා කරන්නේ? ඊට අවශ්‍ය කරන මුදල් ප්‍රතිපාදන මම වෙන් කරලා ඔබට දීලානේ තියෙන්නේ මැට්සන්. ඔව් ඔව් ඒක හරි මිස්ටර් හෝන්ස් ඒක හරි. ඉතින් ඒ වුණාට මම ඒ මුදල් දෙගුණ තෙගුණ කිරීමේ අභිලාෂයෙන් අස්සෙකුට දීලා ඇල්ලුවා. කොහෙද බූරුව කෑවනේ මාව? අස්සෙකුට ඇල්ලුවා නම් බූරුවෙක් කෑවේ කොහොමද මිනියෝ? මේ බූරුව කියලා කිව්වේ ඒ අස්සයටම තමයි මිනිස්සයෝ. අස්සයට නෙමේ බූරුව කියන්න වටින්නේ ඔහෙටයි. ඔහෙට? ඇයි ඔහෙට බූරුව කියන්නේ? එහෙමද? එහෙනම් ඉතින් අද රැට ඔහෙ චේතනාව කනවා. මම බුරියානි එකක් ගෙනක් කනවා තනියෙන්. ඒ බලු වැඩ නම් කරන්න ලෑස්ති වෙන්න බෝ. මගේ අස්සයා වැඩ කරා නම් අද මෙතන බුරියානි කඩයක් දාලා ලබන් නතර වෙන්නේ මචං. ඔය විදිහට හීනෙන් බුරියානි කඩදාන කට්ටිය ඉන්න හින්දා තමයි මැට්සන් හැමදාම මේ අසරේස් පවතින්නේ. මචං මේ බලව මචං හැමදාම වින් කරන ඔය කෙහෙතන් කියන අස්සයාට තමයි මං ඇල්ලුවේ. ඒ පිංගොනක් දුවලා තියෙන අන්තිමටනේ බලන්නකෝ ඉතින්. කෙහෙතන්ට? කෙහෙතන්ගේ අපලේ ලබලා වෙන්නේ නැති කෙහෙතන්ට. ඔය ඌට ඔට්ටු අල්ලපු නිසා වෙන්නේ නැති ඔහොම වෙන්නේ නැත්තේ. දැන් ඔහෙ ඉන්නවා කෙහෙතගේ අපලේ ලැබුවා වගේ බඩගින්නේ. දිනුවා නම් මචං ඔබ ඔහොම කියන්නේ නැහනේ. කියන්න දිනන්නේ පෑ මිනිහෝ. කවද්ද ඔය රේස් දාලා දිනුවේ මැට්සන්? හරි you forget it. මේ මන් ටවුන් එක පැත්තට යනවා. ඔහෙ අර ගේන වගේ ඔය බුරියානි එකට සල්ලි දෙනවා. මං එතකොට ගෙනත් දෙන්නම්කෝ. ඉවරයිනේ. නෑ. ඔන්න ඔහම ඉන්නවා මැට්සන්. තව ටිකකින් අපට සේවාදායකෙක් එනවා. මේ ඒන බුරියන් අත්තිකාරමක් ගන්න පුළුවන් වෙයි නේද? ඈ මොකටද? නෑ බුරියානි දෙකක්ම ගේන්නේ. ඒකයි. ඔබගේ ඔය කනවනේ ඇරෙන්න වෙන මොනවාක්වත් දෙයක් නැද්ද මැට්සන්? මජන් හෝන්ස් කාලා බීලා ඉන්නේ බෑ ඔක්කොම කරන්න. එතකොට කන්න දීපු සල්ලි වලින් රේස් දැම්ම එහෙනම් මොකද? අපි විතරක් කාලා බීලා ඇඳලා හරියනවද මචං? බුකි කාර්යයක් කන්න බොන්නේ බෑ. ඒකයි. ඕ නේද? අනේ ඔබ වගේ අනුන් ගැන හිතන කෙනෙක්. අන්න මං බලාපොරොත්තුන සේවාදායකයා එනවා. හෝන්ස් මහත්මයා. ඔව්. මං හිතනවා මං ඔබට එවපු විදුලි පණිවිඩය ලැබෙන්න ඇති කියලා. ඔව් වාසනාවකට වගේ ලන්ඩනයේ විදුලි පණිවුඩ ක්ෂේත්‍රයේ පෙරදිග මිනිස්සු නැති නිසා වෙලාවටත් කලින් විදුලි පණිවිඩය ලැබෙනවා. මේ මිස්ටර් ඔයා ගෙට ඇතුල් වෙච්ච දැක්කේ නැද්ද මේ මම පවුමුත හයක නෝට්ටුවක් වේලෙන්න තිබ්බා. ඒක පාගගෙන ඔබ ඇවිත් තියෙන්නේ උඩ බලාගෙන ඉඳාවේ. අයියෝ පෙන්නද මගේ පවුමුත හයක නෝට්ටුව ගෑලි ගෑලි. අයියෝ මේ මිනිහා ඉරිච්ච පවුම් 10ක නෝට්ටුවක් තියාගෙන ඉඳලා එන මිනිස්සුන්ගෙන් සල්ලි කඩාගත්ත තුන්වෙනි පාරමේ. මිස්ටර් හෝන්ස් මොකෝ මචං නිකන් හොම්බ නිකන් පැත්තට ගිහිල්ලා වගේ. එනි ප්‍රොබ්ලම් මේ රැට ගන්න අරවා දෙකම ගිහමුනේ. මහත්මයා කරුණා කරලා වාඩි වෙන්න. මම ස්තුතියි. කැමති ඔබේ නම දැනගන්න. මම ස්ත්‍රී
නිස්සන්. එතකොට පවුල පුරුෂ නිස්සින් ඇති නේද? මැක්සන්. හරි හරි මං කතා ගන්නකො ඉවරයිනි. ස්ත්‍රී නිස් මහත්මයා ඔබ ස්ත්‍රී නිස් නම් කොහොමද මහත්ය වෙන්නේ නෝනා කියපන් මිනිස්සයෝ. මේ මැක්සන්. හරි හරි මං කිව්වනේ කලිනුත් කතා ගත්ත කියලා. ඔය හැම වෙලාවෙම කියන්න ඕනේද? ස්ත්‍රී නිස් නෝනා මේ සෝරි මේ ස්ත්‍රී නිස් මහත්මයා මට වරදිනවා මේ මොලින්ද. ඔබ මට විදුලි පුවතක් එවලා තිබුණා ලොකු ගැටලුවක් විසඳන්න තියෙනවා කියලා. මම මූල්‍ය ව්‍යාපාරිකයෙක්. මූල්‍ය ව්‍යාපාරිකයෙක්. වෙනත් විදියකින් කියනවනම් බැංකු කරුවෙක්. අපරාදිෂ. වේලින දාන්න තිබ්බේ පවුන්ඩ් 1000 නෝට්ටු වන්නේ. අයියෝ. මේ වෙලාවට පවුන්ඩ් 1000 නෝට්ටු තාම ලන්ඩනේ අච්චු ගහලත් නැ නේද මහත්මයා? වැඩි නෝන්ලි උනාගේ නොදෙති මිතර. හොඳයි මහත්මයා. ඔබ බැංකු කරුවෙක් කිව්වනේ. මොකක්ද ඔබේ ගැටලුව? ඊයේ රාත්‍රියේ මගේ බැංකුවේ සේප්පුව බිඳලා වොන්. පොඩකින් මහත්මයා. මගේ දිහා කෙලින් බලන්න. මට කියන්න. ඔය සේප්පුව හදලා තියෙන්නේ වීදුරු වලින්ද? මම හිතනවා ඔබ කටවහගෙන හිටියොත් තමයි මැට්‍රන් හොඳ. කටවහගෙන හිටියම හරස් ප්‍රශ්න අහන්නේ. මොකෙන්ද කියන එක මම කරගන්න. මහත්මයා. ඔව්. මගේ බැංකු සේප්පුව ඇරලා සියලුම මුදල් අරන් ගිහිල්ලා වොන්. නැතු ඉතින් සේප්පුව අරපු එක භාගයක් සල්ලි අරන් යයි කියලා හිතුවද භාගයක් තියලා භාගයක් ගහලා ආපු හොරෙක්වත් එහෙම කරන්නේ අනේ අය ස්ථානෝචිත ප්‍රඥාව කියන්නේ තේරුණාද මිස් මහත්මයාට අයත් බැංකුවට රාත්‍රියේදී ඇතුල් වුණු හොරා සේප්පුවේ රහස් අගුල විවෘත කොට සියලුම මුදල් රැගෙන කිසිම දොරක් විවෘත නොකොට පලා ගොස් තිබුණා. උදේ කාලයේ බැංකුව විවෘත කර එහි පිරිසිදු කිරීම අරඹන විට බැංකුව තුල තරුණ කාන්තාවක් සිටිනු දැකීමෙන් ආරක්ෂක නිලධාරින් සහ පිරිසිදු කරන්නා විශ්මයට පත් වුණා. මොහොතක් පෙනී සිටි මේ තරුණ කාන්තාව ඊළඟ මොහොතේ අතුරුදහන් වුණේ කිසිවෙකුටත් සොයා ගැනීමට නොහැකි වේගයකිනුයි. නරඹමු එතැන් සිට තුන් කාලේ කලිසම ඇඳි තරුණිය ද ත්‍රීක්වාට කලිලෙද ඩ්‍රෝවිං ඔෆ් ද ස්ථානේ. ඔබ කියනවා මහත්මයා බැංකුවට ඇතුල් වූ හොරු කිසිම දොරක් විවෘත නොකර ගියා කියලා. ඒ කියන්නේ ඔහු ආවෙත් කිසිම දොරක් විවෘත කර නොගෙනද? ඒක මට කියන්න තේරෙන්නේ නැහැ හොන්ස් මහත්මයා. මගේ බැංකු ආරක්ෂක නිලධාරියා නම් කියන්නේ කිසිවෙක් ආවෙවත් ගියේවත් නැති බවයි යෝන්. ඕක නම් ෂුවර් එකටම බහිරවයගේ ගේමක්. ඔය නෑ නාදුනන තරුණ ගෑනු ළමේ බැංකු ඇතුළේ ඉන්න පිරිසිදු කරන්න දැකලා තියෙනවා යෝන්. එහෙනම් බහිරවයව ඉන්න බෑ. ෂුවර් එකටම බහිරවීවෙන්න ඕනේ. හොඳයි මම හිතනවා මට ඔබේ බැංකු ගොඩනැගිල්ල පරීක්ෂා කරන්න අවශ්‍යයි. ඒක හොඳයි යෝ. කිසිම දෙයක් තියෙන තැනින් වෙනස් කරන්න එපා මහත්මයා. එහෙමයි. ඒ වගේම මේ කේස් එක අපි බාර ගන්නවට අපිට ගෙවන මුදලත් වෙනස් කරන්න එපා. මොකද? හරි ඒක මම බලා ගන්නවා. නෑ මචං උඹ ඒව උඩට ගන්න එපා. නිකන් බරක් උඩට ගන්න එකේ තේරුමක් නෑ නේ. උඹ බැංකු හොරාගෙන බලා ගනින්. මං අනිත් එක බලා ගන්නම්. එන්න මහතරුණි මගේ බැංකු පරිශ්‍රය ඇතුළට. බොහොම අලංකාර ස්ථානයක් මැට්සන්. ඉතාම අලංකාරයි. මේ පොඩක් ඉන්න මට කරුණාකරලා කියන්න මේ බැංකු සංකීර්ණේ වැසිකිලි පද්ධතිය තියෙන්නේ. මම හිතනවා මැට්සන් ඒ වැසිකිලි පද්ධතිය පිළිබඳ ප්‍රශ්නය මේ ගැටලුවට අදාළ නැති වෙයි. නෑ මිස්ටර් හෝන්ස් මං අර බුරියානි එක තාම කෑවෙත් නැතුව නිකන් පොඩක් එක්කමයි වගේ. මහත්මයා ඔබ මේ මුල්‍ය ආයතනයේ හිමිකරු. දැන් මට කියන්න නිවැරදිව ඔබගේ දිනපතා පිරිසුදු කරන්න හෝ කරන්නිය ඒ තරුණිය දැක්කේ කොතන ඉඳලාද? අතන ඉඳන්. එතකොට ඔබේ ආරක්ෂක නිලධාරියා කොතනද හිටියා කියන්නේ? එයා ඉන්නේ මේ මෙතන. මෙන්න මෙතන එයා හිටියා. අන්න අතන අරයා හිටියා. ඔව් දැන් මට කියන්න ක්ෂණිකව පෙනී නොපෙනී ගියායයි කියන්නා වූ ඒ කාන්තාව කොතනද හිටියේ? එයා හිටියේ අතනලු.
ඩොක්ටර් මැට්සන්. ඔව් අයියා. මේ බැංකුව මං කොල්ල කෑවයි කියන තරුණිය හිටියයි කියන්නේ මේ පිච්චියක් අසල හිටගෙනලු. ඒක තමයි නේද? මේ මිස්ටර් හෝන්ස් මහත්මයා මොකද හිතන්නේ බම්ම මේ මහුවට? නෑ කියන්න. මගේ මේ උපවිඥාණය. මනස අභ්‍යන්තරයේ තියෙන ඒ මොලයට උඩින් තියෙන ඒ මගේ උපවිඥානයේ මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ඒ කොහොමද? ඒ තරුණිය මේ පිටියද මෙහයින් හිටගෙන හිටියේ මොන කෙහෙම්මලකටද කියලා. මම මේ අහන්නේ ඒක මගේ උපවිඥානිය අහන්නේ. ඉතාමත් විශිෂ්ට ගණේ ප්‍රශ්නයක් කියලා මම කිව්වොත් මම බූරුවෙකුටත් වඩා අන්තයි මැට්සන්. අපි මේ අවස්ථාවේදී සැලකිල්ලට ගන්නවා ඔබ ඔය ශනිකව පෙනී නොපෙනී ගියා යන කාරණාව. එහෙමයි. අපි කැමති ඒ තරුණිය ඇඳගෙන හිටියේ මොකක්ද කියලා දැනගන්න. ආ එයා ඇඳගෙන හිටියේ තුන් කාලේ කලිසමකුයි ඒකට ගැළපෙන බ්ලවුස් එකකුයි. මේ මොකද කියන්නේ බා මේ ප්‍රශ්නේ අහන්නේ මන් නෙමෙයි මගේ උපවිඥානිය. ඒකයි මගේ මුලිය. ඒක වැඩක් නෑ නේද මැට්සන්. හරි හරි මගේ උපවිඥානිය අහන්නේ මට කරුණාකරලා කියන්න ඒ තරුණිය ඇඳ සිටියේ හරියටම තුන් කාලේ අද්දික කලිසම දන්නේ නැ මං අහන්නේ. ඈ මොකක්ද ඇහුවේ? නෑ නෑ ඒක මං අයින් කරගන්නම්. අනේල් සමාවෙන්න මහත්මයා. මේ පරීක්ෂණයේ කිරීම සඳහා මට ඔබේ බැංකුවේ අතීත තොරතුරු ටිකක් හාරා උස්සන්න සිද්ධ වෙනවා. ඒකට කමක් නැහැ. මට කියන්න පහුගිය කාල පරිච්ඡේදයේ තුල ඔබගේ බැංකු ආයතනයෙන් ඉල්ලා අස්වැලා ගිය එහෙම නැත්නම් අස් කරන ලද සේවකයින්ගේ නම් ගම්. ඒ විදිහට අස්වැලා ගිය එකම එක්කෙනයි ඔන්. කවුද? එයා මේ විද්‍යාගාර පරීක්ෂණ කරන කෙනෙක්ලු. අලුත් සා ගැනීම කරනවා. තරුණෙක්ද? ඔබට කියන්න පුළුවන්ද ඔහු කරන පරීක්ෂණ මොනවද කියලා? ඔහුට මේ කැමරා පිළිබඳ පුදුම පිස්සුවක් තියෙන්නේ. ඒව ගැන තමයි හොයන්නේ ඔන්. ඔව් මේ වකවානුව කැමරා පිළිබඳ වැඩි උද්වේගයක් පවතින කාල පරිච්ඡේදයක්. එහෙමයි. හොඳයි. ඒ වarnam බඩු හම්බෙලා වගේ මොකද මිස්ටර් හෝන්ස් ගේ හොට බිමැනගෙන වගේ මගේ ඉතාමත් සිත් ගන්නාසුළු පරීක්ෂණයන් අතරට මේ බැංකු මංකොල්ලේ වැටෙනවා මැට්සන්. එහෙමද? ඔබ හිතනවද මේ බැංකු මංකොල්ලේ මේ සේප්පු ඇරලා මේ මුදල් කොල්ල කන්නැත්තේ අර කියන්නා වූ ක්ෂණිකව පෙනී නොපෙනී ගිය තරුණිය කියලා? අනිවා අනිවා ඔයගෙන මට තියෙනවා මහ විශාල දීර්ඝ ඒ වසර මිලියන අතීතයක් මිස්ටර් හෝල්ස්ට කියන්නේ මේ ළඟදී ලන්ඩන් හන්දිය මම බස් එකට නගින්න හදනකොට ලස්සන ගෑනු ළමයෙක්ගෙන් මම නම ඇහුවා. ඔව්. අහලා මම බස් එකට නැග්ගා. That's all. But මගේ පර්ස් එක තිබුණේ. ඔන්න බලන්නකො. ඔන්න බලන්න. අනිගේ මං කියන්නේ. ඕ යස. ඔය ගෑනු ළමයා මම ඔක කරන්නේ නැත්තේ. මැට්සන්. ඒ තරුණිය හිටගෙන හිටියයි කියලා කියන්නේ මෙන්න මේ පිච්චිය ළඟ ඉඳගෙන. දැන් ඔබ මේ පිච්චිය ළඟට හේත්තු වෙලා කෙලින්ම බලන්න ඉදිරියෙන් පෙනෙන ජනෙල් කවුළුව දිහා. හරි මට පේනවා ඉතින්. ඔබට පේනවද යම් කිසි පෙට්ටියක් වැනි යමක් එතන පේන්න තියෙනවා? ඔව්. අදිනී ඔය හරි ඉතින්. දැන් අපි ඒක පරීක්ෂා කරලා බලමු. ආවලමකෝ. ඔබ හිතන්නේ මේ පෙට්ටිය මොකක් කියලාද මැට්සන්? මම නම් හිතන්නේ ඔක විස්කෝස පෙට්ටියක්. ඔබට ඉතින් කනවණීමනි. මගේ පර්යේෂණ ඥානේ නිවැරදි නම් ඔය තියන්නේ ප්‍රොජෙක්ටර් පෙට්ටියක්. අරගෙන බලන්න. මෙන්න බලන්න මැට්සන් මේ පෙට්ටිය ඇතුලේ ෂණිකව දුවන චිත්‍රපටි රෝලක්. එහෙම නැත්නම් රීල් එකක් කියලා අපි කියමු. මෙහි තියෙන එක පින්තූරයයි. ඒ තුන් කාලේ කලිසමක් ඇඳගත්ත තරුණියගේ පින්තූරයක් විතරයි. මෙන්න මේ ඔර්ලෝසු පද්ධතිය මේ ටයිමර් එකෙන් කෙරෙන්නේ ෂණිකව එක වතාවක් මේ පින්තූරේ පෙරිලා ෂණිකව අක්‍රිය වෙනවා. ඔබ හිතාගන්න මැට්සන් මේ හොරා සුවිශේෂී කෙනෙක්. ඇයි ඔබ එහෙම කියන්නේ? එදා උදෑසන බැංකු පිරිසුදු කරන්න සහ ආරක්ෂක නිලධාරියා බැංකු ඇතුළට ඇතුල් වෙනවත් සමගම ෂණිකව ක්‍රියාත්මක වුණ මේ ප්‍රොජෙක්ටරෙන් තරුණියෙකුගේ රූපයක් පිච්චිය මත පතිත වුණා. ඒ ෂණිකව මැකී යාමෙන් ඔවුන්ට තේරුම් ගන්න බැරුව ගියා මොකක්ද මේ සිද්ධ වුණේ කියලා. ඔවුන් ඒ දෙස බලනවා සමග දොර අසල සිටි හොරා දොරෙන් එළියට ගියා. ඒ කියන්නේ හොරා රාත්‍රිය පුරාම හිටියේ බැංකුව තුලයි. බැංකුවේ සේප්පු අරින්න දන්නේ කාලයක් මෙහි වැඩ කරපු කෙනෙක් පමණයි. මහත්මයා ඔබ අහගෙන හිටියනම් මේ කතාව
ඔබ පොලිසියට ගිහිල්ලා ඔබගේ පැරණි බැංකු සේවකයාව අකමැත්තෙන් උනත් අත්අඩංගුවට ගන්න. ඔහු තමයි බැංකුව තුල මේ සේප්පු අරින්න පුළුවන් එකම කෙනා කියලා මම විශ්වාස කරනවා. මොකද කියන්නේ මැක්සන්? මගේ උපවිඥාණය. ඒ කියන්නේ මගේ මොළය මත පිහිට ඇති උපවිඥාණය මත කියනවා ඒක එහෙම වෙන්න පුළුවන් කියලා. බට් ඔබ ගිහින් බලන්න. එයා ඇඳගෙන ඉන්නේ අධික ත්‍රිකෝණ කලිසමක්ද කියලා. මම හිතන්නේ ඒ ප්‍රකාශයේ කිසි අගමුල ගැළපීමක් නැහැ මැක්සන්. එහෙමද? එහෙනම් මම ඒක ඉදහස් කරනවා. That's all.